ආයුබෝවන් මේ YouTube නාලිකාව මගින් ඖෂධ පිළිබඳ දැනුම ඔබ සමග බෙදා ගැනීමට බලාපොරොත්තු වෙනවා. NKRK YouTube channel එක හොඳයි නම් like කරන්න, comment කරන්න, subscribe කරන්න. ඒ වගේම ඉදිරියේදී ඔයාලට දැනගන්න අවශ්‍ය ඖෂධ වර්ග මොනවද කියලා කලින් comment කරගෙන යන්න. එහෙනම් අද අපි කතා කරමු විටමින් A පිළිබඳව. විටමින් A සුළු වශයෙන් තමයි අපේ ශරීරය තුළ පවතින්නේ. මෙය මේදේ දියවන විටමිනයකි. fish liver oil, අක්මාව, බිත්තර කහමදය, කොළ පැහැති කොළ වර්ග, කහ පැහැති එළවලු වල විටමින් A පවතිනවා. විටමින් A පමණක් අඩංගු ඖෂධ හා පෝෂක අතිරේක නිපදවීමට අවසරයක් ලැබෙන්නේ නැහැ. දැන් අපි බලමු විටමින් A ලබා දෙන හේතු මොනවද කියලා. විටමින් A උණතාවයකදී පෙනීමේ දුර්වලතා ඇති විට, පොතු කබර හෝ කුරුලා ඇති විට ප්‍රතිශක්තිකරණය වැඩි කරගන්නට සහ සමහර පිළිකා සඳහාත් ප්‍රතිකාරක විදියට මේ විටමින් A ලබා දෙනවා. විටමින් A ඌනතාවයකදී ඇතිවන ලක්ෂණ මොනවද කියලා අපි දැන් බලමු. අඩ අඳුරේදී නොපෙනීම. මේ අවස්ථාවේදී වෙන්නේ සාමාන්‍යයෙන් අපිට අඩු ආලෝකයේ පෙනෙන මට්ටමට වඩා බොහොමයක් අඩුවෙන් පෙනීමක් ඇතිවීම. ඒ වගේම කෙරටින් වැඩිවීම නිසා හැමේ පිටතේ එක ඝනකම් වෙන්නටත් පුළුවන්. ඉක්මනින් ලෙඩ රෝග ඇතිවීමේ අවදානමකුත් පවතිනවා. නියමිත මාත්‍රාව ඉක්මවා විටමින් A ලබා ගතහොත් සමගොරෝසු වීම, අත්පා වෙන දිගාස්තිවල වේදනාවක් ඇතිවීම, හිසකෙස් වියලීම, දරුපතේදී ගැටලු ඇතිවීම ආදිය සිදු වෙන්නට පුළුවන්. ගර්භණී අවස්ථාවකදී නම් විටමින් A අතිරේකය ලබා දීමක් සිද්ධ කරන්නේ නැහැ. නියමිත මාත්‍රාවට වඩා වැඩිපුර ගැනීම නිසා කලලයේ වර්ධනයට බාධාවක් වෙන්නට පුළුවන්. ඒ වගේම නිරෝගී දරුපතක් සිදු නොවීමටත් හේතුවක් වෙන්නට පුළුවන්. අවුරුදු 1ට අඩු දරුවන් සිටින කිරිදෙන මව්වරුන් විටමින් A ලබා ගන්නව නම් එය දරුවාට විෂ වීමේ අවදානමක් පවතිනවා. විටමින් A oral drops, injection සහ capsules විදිහට අපිට දැක ගන්නට පුළුවන්. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවට. like කරන්න, වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස පහලින් කමෙන්ට් කරගෙන යන්න. ඒ වගේම ඉදිරියේදී අවශ්‍ය වීඩියෝස් මොනවද කියලාත් කමෙන්ට් කරගෙනම යන්න. මේ channel එක ඔයාලට වැදගත් කියලා හිතනවා නම් subscribe කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.